අනිත් එක තමා ලෙඩ හොඳ වෙන්න කියලා මේ සුර කවුරුත් ගන්න අවශ්‍ය නැහැ. ඕගොල්ලෝ ගහපල අමනුසු දෝත වලින් ආරක්ෂාවට හොඳයි කියලා හිතනවා නම් දාගන්න. ලෙඩ හොඳ වෙන්න කියලා කවුරුත් ගන්න අවශ්‍ය නැහැ. ගහපල අමනුසු දෝත කියන ඕනම දෙයකින් ආරක්ෂාවට හොඳයි කියලා හිතනවා නම් අරන් දාගන්න. කිල්ල යන ගමන් අරන් ගිල සොම් පිටිනිය මලමිනිය කැට ගාලා මාදකට පස්සේ අරන් දාගත්තා සෞත් වීමක් බල විනීමක් වෙන්නේ නැහැ. කෝටියක් දිලවත් කරගන්න බෑ. මගේ දේ ගැන මන් දන්න දේ මන් කියන්නේ. උඩා දරුවන්ට දාද්දී බුද්ධිවර්ධනේ කියපු ගම විභාග ඉලක්කගත කරන්න එපා. කාලකන්ණි අම්මලා එනවා. විභාගයක් කිට්ටු වෙච්ච ගම බුද්ධි කියාගෙන ගන් එන්නේ. මේක මේ ගන්නෙ මේක ආරක්ෂාව ගැන ඉදලා නෙමෙයි මේ අම්මා අරගන්නේ මේක. මං හදලා තියෙන ආරක්ෂාවට මුන් ගන්නෙ ආරක්ෂාව වැඩක් නැහැ මුන්ට. මේ විභාගේ පාස් වෙන්න කියලා ඔන්න දරුවා කාට දානවා. ආරක්ෂාව ගැන ඉදලා දාපියව. හදලා තියෙන ආරක්ෂාවට. එතකොට තොපි ගන්න අරන් දාන්න ඕන කොහමද? මට අවශ්‍ය නැහැ තොපි දරුවන් විභාග පාස් කරන්න. උඹලට අවශ්‍ය වුණාට අම්මේ තාත්තේ උඹලගේ දරුවෝ විභාග පාස් කරන්න මට නම් අඹමල් රේනුවක අවශ්‍යතාවයක් නැහැ. උඹලගේ දරුවන්ගේ විභාග පාස් කරන්න. ඉතින් ඒ හින්දා මගෙන් විභාග පාස් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේව ගන්න එපා. මොකද විභාග කිට්ටුවේදී අම්මන්ටලා පොලිමරේදී මටම කේන්ති යනවා ඒකයි. ඒ හින්දා කේන්ති දෙන්න එපා. කපන්න කරන්න එපා. Taman ගන්නවා නම් මේක ඕන වෙලාවක මේක ගෙදර තියාගන්න පුළුවන් ඕනනම්. ව්‍යාපාරික ස්ථානක උනත් තියාගන්න පුළුවන්. හැබැයි ගෙදර තියාගත්තා ව්‍යාපාරික ස්ථානේ තියාගත්තා කියලා Tamanට ආරක්ෂාව ලැබෙන්නේ නැහැ. Tamanට ආරක්ෂාව ලැබෙන්න කඩේ තිබිය යුතුමයි. මගේ දැක්ම මන් දන්න දේ ඉතරයි. ඒකින්දා ඔයාලා ව්‍යාපාර දිනු වෙන්න ඕන කියලා මේක අරන් ගිහිල්ලා එතන තියෙද්දි ව්‍යාපාර පැත්ත දිනු වෙන්න පුළුවන්. තොපේ ආරක්ෂාව නැති වෙන්න පුළුවන්. ලබන සතිය ලබන මාසය හරි අනුතරක් වෙන්න තිබ්බොත් ඔත්පල වෙන්න තිබ්බොත් තමාට ඒක වෙන්න පුළුවන්. ඉතින් මම දන්නේ නැහැ. කරට දාගත්තොත් බෝධුට අරක වෙන්න මං මොකද මේ මගේ දෙහිඳ මම වැඩි කියන්නේ. ඔබට කැමති නම් ගණියව නැත්තම් නිකන් ඉඳ පියව. තොපි ගත්තත් එකයි මට නැතත් එකයි. මම එක දෙයක් දන්නවා හැබැයි ඈ. මේක අද ඔයාලට නොගෙන ඉන්න නම් බෑ. හොඳට ඔළුවට කල්පනා කරවල් අද වේදාගේ සුර ගන්නෙම නැහැ කියලා තොපි ඔක්කොම. මගේ අභියෝගය. තොපිට බෑ අද මේක නොගෙන ඉන්න. මං දන්න තොපි ගන්නවා. ඒක වළක්වන්න තුන් ලෝකේ කාටවත් බෑ. දෙයියන්ටත් බෑ අම්මේ තාත්තේ. අද උඹල මේ සුර ගන්න එක වළක්වන්න. මම බය නැතුව කියන එහෙනම් බලකන්න පුළුවන් කාටද දෙයියන්ටත් බැයි නා මේකට පුළුවන් මං අද දුන්න නැත්නම් මොකද වෙන්නේ ගන්න එතකොට මං දුන්නට වැඩක් තියා තොපි ගත්තේ නැත්තම් දෙයියන්ටත් බැරිද මටත් බැරිද මාත් එක බලකන්න නැත්නම් එහෙනම් බලකන්න පුළුවන් කවුද ඉන්නේ උඹලා පුළුවන් නම් බලක් වල පෙන්න බලලා කොන්දට ඔළුවට ගහලා අද වේදාක සූර ගන්නෙම නැහැ කිව්වා මොකද ලෙඩේට බලපාන්නේ නැහැ වේද කාමරේ කිසිම දසමයක්වත් බලපාන්නේ නැහැ මොළේ මේ සූර ගන්න සූර ඒ ඉඳ ඒ ගැන බය වෙන්න එපා. හොඳට ඔළුවට ගනිලා අද වේදාගේ මේ අභියෝගය කියන එක කඩනවා. ඕම් වේදෝතෝගේ තෝ කොච්චර කිව්වත් මේමයි කියලා මටම පෙන්නලා බලයලා පුළුවන් නම් උඹලා. මගේ අභියෝගය උඹලා අද ගන්නවා. පුළුවන් නම් අම්මේ තාත්තේ නවත්තලා පෙන්නපල්ලා. කල්පනා කරපල්ලා අද වේදාගේ සූර ගන්නෙම නැහැ. ඕනෙම නැහැ කියලා ඔළුවට තද කරගනිලා. හරි මල්ලා පූජාට දෙනකෝ තුම් මුතුම් භාග්‍යයක් උපන්දා ඉඳලා මැනගන්නත් මේ වගේ අවස්ථාවක් එන්නේ නැහැ. පෙරපින් මතුවේදී කල්පනා කරපල්ල නෑ වගේ නම් තව පාරක් කල්පනා කරලා බලපන්. ඒක යදින් බලිදේ මගේ පූජවට්ටි කඩ කියලා ඕන දෙයක් තිබුණා. මම දන්නවා මගේද කඩ කාගේද කියන එක මම දන්නවා මම ඒක රුපියලක් හරි හොයනවද නැද්ද කියන එක මම දන්නවා මට ඒ ඇති. උඹල ඕන දෙයක් දැකපන්න. මට අදාල නෑ දෙනවා නම් පූජවට්ටියක් ලෝභකම නැතුව විතරක් ගෙනෙල්ල. එච්චරයි මට ඕන. කිසිම හේතුවක් මත රුපියලක්ව පණ්ඩු තියන්න එපා. හොඳට මතක තියාගන්න දෙයක් එපා කියනවා නම් ඒක එපා. තමන් අතර ගන්න පූජාට්ටි බලන්න හොඳට පළතුරු ටික සෞත් වෙලාද කියලා. සෞත් වෙච්ච පළතුරක් තිබ්බොත් මට ඇවිල්ලා පෙන්නන්න. එච්චරයි අවශ්‍ය. බලන්න මේ පිළිමේ මොකද්ද මොන වගේ දෙයක් තියෙන්නේ කියලා බලන ගමන් සිතිවිල්ල තද කරගනින්න. මේ විශ්වත් එක්ක සම්බන්ධ වෙනවා මේ තාතේ සිතිවිල්ල වේලාවට. තද කරගනින්න. තමන්ගේ සියලු දුක් කරදර නැති වෙලා යහපතක් උදා වේවා කියලා හිතලා සිතිවිල්ල තද කරගනින්න. කරන් බලපල්ලා. පූජා කරන හැම මලම මම ගන්නවා ඖෂධයකට. ඒකට ඔයගොල්ලෝ ඖෂධයකට දායක වෙලා නැද්ද?